ඉතින් මේ වීඩියෝ ස්පොන්සර් කරන්නේ නෙට්සර් ප්‍රෝ කියලා YouTube channel එකකින්. මෙයා ලංකාවේ කෙනෙක්. ඉතින් මෙයාගේ ඇල්වින් ඇන්ඩ් චිප්මන්ක්ස් එකට මෙයා කෙන හදලා තියෙනවා යෝහානගේ මෑෂප් එකක් දාලා තිනවා. ඒ වගේම ගොඩක් සිංහල සින්දු වල මෑෂප් එයා දාලා තිනවා. කියන්නේ මෑෂප් චිප්මන්ක්ස් ලගේ කියන version එකට හදලා තිනවා. එඩිට් කරලා ඒ වගේම මෙයා asphalt 8 ගේම් ප්ලේ එකක් දීලා තිනවා. ඒකත් බලන්න කියනවා. පළලා description එකේ මගේ link එක දාන්න මේ channel එකේ. අනිවාර්යයෙන් මේ channel එක බලන්න කියනවා. එහෙනම් අපි යම් වීඩියෝ එකට. Welcome back to my YouTube channel. අද මම වලට කියන්නේ කොහොමද Game Guru 2015 full crack එක දාගන්න විදිහ තමයි මම කියලා දෙන්න යන්නේ. ඉතින් මේක ගොඩක් වෙලාවට i3 නැත්නම් minimum core duo කට්ටියට ගොඩක් හොඳයි. ඉතින් උන්ට ප්‍රශ්නයක් ඉතින් මොකද්ද මේ Game Guru කියන්නේ කියලා. Game Guru කියන්නේ සාමාන්‍ය ඔයගොල්ලන්ට ගේම් ඩිසයින් කරන්න, ඒ කියන්නේ ගේම්ස් හදන්න පුළුවන් එකක් තමයි Game Guru කියන්නේ. ඔයගොල්ලෝ ස්ක්‍රීන් එකේ පේන විදිහට. ඉතින් මේක තුරු මාර ෆන් එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ගේම්ස් හදන්න පුළුවන්, ගේම් ගහනවට වැඩිය දෙයක් ඔයගොල්ලන්ගේ ගන්න පුළුවන් ප්‍රෝග්‍රෑමින් සයිඩ් එකක් තියෙනවා මේකේ. මට මතක ඇවිල්ලා තිබ්බ ප්‍රෝග්‍රෑම් කරන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් මේකේ විනෝද වෙන්න පුළුවන්. ඒක මල්ටිප්ලෙයර් තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේක සාමාන්‍යයෙන් මම මේ ගේන්න හේතුව Game Guru එක මීට වැඩිය හොඳ තව තියෙනවා සොෆ්ට්වෙයාර්ස් ගොඩක් ගේම්ස් හදන්න පුළුවන්. ඒත් ප්‍රශ්න කියන්නේ හැම කෙනෙක්ටම නෑ ග්‍රැෆික් තියෙන හොඳ මැෂින්. ඉතින් තියෙන්නම එක්කෝ සෙකන්ඩ් ජෙන්, තර්ඩ් ජෙන් ඒ වගේ ග්‍රැෆික් නැති මැෂින් තමයි තියෙන්නේ. ඉතින් ඒගොල්ලන්ට ඕනනම් පුළුවන් Unreal Engine එක වගේ එන්ජින් තියෙන ඒවා දාගන්න. මේ වීඩියෝ බලන්න මම ගෙනාවේ. මේ වීඩියෝ ගෙනාවේ බලන්න ඔය low end කට්ටියට ග්‍රැෆික් නැති කට්ටියට අනිවාර්යයෙන් මේගොල්ලෝ බලන්න මේ වීඩියෝ එක. මොකද ඒක අනිත් Unreal Engine එක පාවිච්චි කරලා දිනවා. ඒක ගොඩක් ස්ටක් වෙනවා. හැබැයි ගොඩක් ඉෆෙක්ට්ස් තියෙනවා. ගොඩක් හොඳ ප්‍රෝග්‍රෑමින් සහ ගොඩක් ඉගෙන ගන්න පුළුවන් ගේම් හදන විදිය පිළිබඳ. මේකෙනුත් සාමාන්‍ය බේසික් විදිහට සාමාන්‍ය ගේම් එක හදන විදිය ඒ වගේ ගැන ඉගෙන ගන්න පුළුවන් මේක through Game Guru එකෙන්. ඉතින් අනිවාර්යයෙන්ම අලුතෙන් ගේම් හදන කට්ටියට මේක ගොඩක් හොඳ ඇප් එකක්. මම මේක රෙකමන්ඩ් කරනවා. ඒ වගේම මැෂින් වලට ගත්තත් low end කට්ටියට අවුලක් නැහැ. සමහර විට ස්ටක් වෙන්න පුළුවන්. ඒක ගණන් ගන්න එපා. ඉතින් එහෙම තමයි පළවෙනි පාරේ. ඉතින් හොඳ මැෂින් තියනවා නම් ස්ටක් වෙන්නේ නැහැ. ග්‍රැෆික් තියනවා නම් අවුලක්ම නැහැ. අනිවාර්යෙන් දාගන්න. එහෙනම් අපි යම් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට පල්ලයි ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා link එකක්. ඒක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් කරාන් පස්සේ ඔයගොල්ලන්ට Game Guru ෆයිල් එකක් තියෙනවා. ඒක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. එක්ස්ට්‍රැක්ට් කරගන්න පුළුවන් WinRAR software එකෙන්. එක්ස්ට්‍රැක්ට් කරාම ඊට පස්සේ ඒකේ මේ Game Guru ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා setup කියලා. ඒක ඕපන් කරන්න ඕනේ. නිකන් ඕපන් කරනදී setup එක ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඊට පස්සේ නිකන් next ඔබාගෙන යන්න තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරනදී සාමාන්‍ය ඉන්ස්ටෝල් කරනවා වගේ කරගෙන යන්න තියෙන්නේ. ඒ ටික වෙලාවකින් ඉන්ස්ටෝල් වෙනවා Game Guru එක ඔයගොල්ලෝගේ මැෂින් එකට. ඉතින් අන්තිමට ෆිනිෂ් දෙන්න දෙන ෆිනිෂ් දීලා අන්තිමේදී ඕපන් කරන්න යන්න එපා. ඊට පස්සේ කරන් තියෙන්නේ ඔයගොල්ලෝගේ මේකට ගිහිල්ලා virus and threat protection කියන එකට ගිහිල්ලා real time protection ඒ වගේ ඔක්කොම disable කරන්න. ඒ ටිකම ඔක්කොම disable කරලා යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ අර මේ ෆෝල්ඩර් එක ඕපන් කරන්න. Game Guru ෆෝල්ඩර් එක. ඒක ඕපන් කරලා ඒකේ තියෙනවා setup bin නෙමෙයි. ඒකට rename කියලා එකක් තියෙනවා. rename ෆෝල්ඩර් එකේ තියෙනවා steam කියලා. steam API කියලා. ඒක copy කරන්න. copy කරලා Game Guru එක right click කරලා ඒකේ ෆයිල් ලොකේෂන් එක ගන්න. open file location ගිහිල්ලා එතෙන්ට අරක paste කරන්න. ඉතින් වෙන්ට ඔන්න විදිහට අර copy කරලා ෆයිල් එක paste කරගන්න. අන්තිමේදී ඔයගොල්ලන්ට Game Guru පාවිච්චි කරන්න පුළුවන් කිසිම අවුලක් නැතුව lifetime unlimited Game Guru පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අප්ඩේට් කරන්න යන්න එපා. Game Guru අප්ඩේට් කරොත් මේක වැඩ කරන්නේ නැහැ. 2015 විතරයි මේ. ඊට පස්සේ අන්තිමට ඔයගොල්ලෝගේ antivirus sound කරගන්න පුළුවන්.
අන්තිමේදී වලට මේ විදිහට ගේම් ගුරු ඕපන් වෙනවා. ඉතින් මේක ඕපන් වෙද්දී පළවෙනි පාරනේ ටිකක් ඕපන් වෙද්දී ලෝ එන්ඩ් කට්ටියගේ ගොඩක් වෙලා යනවා. ග්‍රැෆික් නැති කට්ටියගේ ගොඩක් වෙලා යනවා මේක ඕපන් වෙන්න. ඉතින් ඔයගොල්ලෝ මේක සාමාන්‍ය විනාඩි 15ක්වත් ඇයි අඩුම තරමේ පළවෙනි පාර නිසා. ඉතින් ඒක ඒතකම් ඔයගොල්ලන්ට මගේ YouTube channel එකේ තව වීඩියෝස් තියෙනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඒවා. ප්‍රයිම් වොයිස් කියන තියෙනවා. ඉතින් ඒව බලපන් ඉන්නවා. ඒතකම් මේක ඕපන් වෙනකන්. ඉතින් මේක ඔයගොල්ලන්ට මේක ගැන කියන්න ඕනේ මේක ඕපන් එක මේක මේ ඕපන් වෙන වෙලාව ගත්තොත් සාමාන්‍ය විනාඩියක් විනාඩි දෙකක් යනවා සාමාන්‍යයෙන් ග්‍රැෆික් නැති මැෂින්ස් වල. ඉතින් ඔයගේ ප්‍රොසෙස් එක අනුවත් එක තීරණය වෙනවා. ඉතින් මේ මම මේ වීඩියෝ එකේ ඉතින් ඔයාලට පෙන්නනවා. ඉතින් මේකේ එනවා welcome to game group කියලා. ඉතින් මේක ඔයගොල්ලන්ට close කරන්න පුළුවන්. click here to game group community කියලා දිනවා. ඒක community එකට යන්න පුළුවන්. එකකින් ඔයගොල්ලෝගේ browser එකකින් ඕපන් වෙනවා ඔයගොල්ලෝගේ මේක official site එක. ඒක දුරුත් ඔයගොල්ලන්ට මේකේ තියෙනවා games හදන විදිය පොඩි tutorials ටිකක් තියෙනවා. ඉතින් ඒව බලන්න පුළුවන්. කොයි වෙලාවෙත් ඕපන් කරාම tutorial පෙන්නනවා මේ විදියට. ඉතින් ඒක ඔයගොල්ලන්ට නැති කරන්න පුළුවන් පල්ලෙහා දිනවා ටික් කරන්න පුළුවන් පල්ලෙහාන් ටික් කරලා අර අතන don't show interactive tutorial again කියලා එක තියෙනවා. ඒක ටික් කරලා close කරන් තියෙන්නේ. ඊට පස්සේ ආයි මේක පේන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට මේක maps හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ටම කියන map එකක් හදා ගන්න පුළුවන්. ගොඩක් දේවල් ටික් කර ගන්න පුළුවන්. characters වල දාන්න පුළුවන් multiplayer. ඉතින් සුපුරුදු ලෙස ගන්න ඔයගොල්ලෝ දන්නවා ඇති. මම මේකේ ටියුටෝරියල් ඉස්සරහට ගේනවද නැද්ද කියලා මම තීරණය කරනවා. අනිව පල්ලෙන් කමෙන්ට් කරන්න ඕනෙම නම් මේ ගැන ටියුටෝරියල් සිංහලෙන්. ඉතින් part 1 part 2 කියලා. ඉතින් මේක මේ විදිහට ඕන් වෙනවා. ඔයගොල්ලන්ට මේක ස්ටක් වෙන්න මේ ස්ටක් වෙනවා වගේ පේනේ වගේ ප්‍රශ්නේ මේකේ මම රෙකෝඩ් කරන නිසා වීඩියෝ රෙකෝඩ් කරන නිසා මෙහෙම ස්ටක් වෙන්නේ ගණන් ගන්න එපා. මොකද මේක ග්‍රැෆික් නැහැ දැන්ට තියෙන එකේ. ඉතින් ඒ නිසා තමයි ස්ටක් වෙන්නේ. නැත්තම් මේක සාමාන්‍ය විදිහට ගහගෙන යන්න පුළුවන්. ඔයගොල්ලන්ට එඩිට් කරගෙන යන්න පුළුවන්. ගේම්ස් එහෙම හදා ගන්න පුළුවන්. පොඩ්ඩක් ඉතින් ස්ටක් වෙන්න පුළුවන්. මැප් එක ටිකක් ලොකු වෙන්න ස්ටක් වෙන්න පුළුවන්. ගේම් එකක් ඉම්ප්‍රූව්මන්ට් එකක් එන්න ගේම් එකට ඇඩ්වාන්ස් මේ වැඩ වැඩි අනම් මනම් දාන්න මේ ඉෆෙක්ට්ස් ඇඩ් කරන්න ස්ටක් වෙනවා වගේ මේකෙත් ඔයගොල්ලෝ ඉෆෙක්ට්ස් මේකට ඇඩ් කරන්න ඔයගොල්ලෝ ගේම් එකට ඇඩ් කරන්න මේක ස්ටක් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ ගේම් එක හදන විදිහ මත තමයි ඒක බලපාන්නේ. ඉතින් එහෙනම් මම අද දවසට සමුගන්නවා අද මේ වීඩියෝ එකෙන්. එහෙනම් පල්ලෙහාන් ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් තව දවසක් හම්බ වෙමු. මේ තමයි ප්‍රොඩක්ෂන් එක. බයි.